හරි බ්‍රීඩිං වල ෆයිනල් PDF එක දැන් අපි ඩිස්කස් කරන්නේ. එතකොට බ්‍රීඩිං ගත්තොත් බ්‍රීඩිං වල දැන් අපි කතා කරා PDF තුනක් වගේ. ඊට පස්සේ දැන් මෙතන ෆයිනල් PDF එකේ තියෙන්නේ බ්‍රීඩිං හයිබ්‍රිඩ් කල්ටිවර්ස්. එතකොට මේ හයිබ්‍රිඩ් කල්ටිවර්ස් බ්‍රීඩ් කරන්නේ කොහොමද කියන එක තමයි දැන් අපි ඩිස්කස් කරන්නේ. එතකොට hybrid varieties are the first generation offspring of the cross between the parent with contrasting genotypes. එතකොට hybrid variety එකක් කියන්නේ මොකක්ද? ඒගොල්ලෝ මේ first generation offsprings ලා of a cross between parent with contrasting genotypes. එතකොට අපි මේ මෙතනදී ඒගොල්ලන්ගේ මේ cross එක වෙන්නේ ඒ කියන්නේ parents වල දෙන්නේ කියන cross එකක් වෙන්නේ. එතකොට parents ලාගේ සාමාන්‍ය genotype එක එකිනෙකට ප්‍රතිවිරුද්ධ මේ වෙනස් genotypes තමයි තියෙන්නේ. එතකොට with the hybrid variety the F1 generation is grown. එතකොට hybrid variety එකදී ගොඩක් කරලා මොකද වෙන්නේ? F1 generation එක තමයි මේ අපි continue කරන්නේ. ඊට පස්සේ දින සාමාන්‍ය nature of the cross pollinated crops. එතකොට cross pollinated මේ crops වල nature එක කොහොමද කියලා තමයි මෙතනදී මේ slide එකේදී අපි බලන්නේ. එතකොට ඒක ප්‍රධාන වශයෙන් කොටස් දෙකයි. open pollinated varieties තියෙනවා. F1 hybrid varieties තියෙනවා. එතකොට open pollinated varieties ගත්තොත් ඒ කොටස් දෙකයි. heterozygous and මේ heterogeneous. ඊට පස්සේ F1 varieties ගත්තාම ඒකේ තියෙනවා heterozygous and homogeneous. එතකොට සාමාන්‍ය homogeneous එක කිව්වහම වදන්නවා සාමාන්‍ය homogeneous කියන්නේ මොකක්ද? homogeneous කියන්නේ මේ එයාගේ phenotypically ඒගොල්ලෝ සමානයි. ඒ කියන්නේ ඒගොල්ලන්ගේ රූපානුදර්ශය ගොඩක් වෙලාවට මේ සමානයි. හරිද? ඊට පස්සේ මේ දැන් අර අපි මුලින්ම කතා කරන්නේ මේ මෙතන breeding hybrid cultivars කියලා. දැන් උතන මේ මට එක්සැම්පල් එකක් කියන්න හිටියේ ඒක පොඩ්ඩක් මේ අමතකුණා මේ දැන් ඔයාලා දන්නවා ඇති සාමාන්‍යයෙන් මේ අපි මේ hybrid chili variety එකක් ගැන කතා කරා ලෙක්චර් එකේදී හරි. ඒතකොට hybrid chili variety එකේදී කතා කරේ ඒක එක්සැම්පල් එකක් විදිහට ගත්තේ මේ ඒකේ තියෙනවා මේ මෙන්න මේ විදිහට මම මෙතන මේ ලියන්න. ඒකේ ඉන්නවා මේ MICH hybrid 1 එක. හරිද? එයාව හොයාගන්නේ 2015. ඊට පස්සේ තව එක්කෙනෙක් ඉන්නවා MICH hybrid 2 කියලා. එයාව ඩෙවලොප් කරන්නේ 2017. හරිද? එතකොට මේ සාමාන්‍යයෙන් මේ දෙන්නම තමයි යූස් කරන්නේ මේ ඒ කියන්නේ දැන් මේවට තමයි අපි කියන්නේ hybrid varieties කියලා. මේවා අපි hybrid මේ varieties කියන්නේ මේ වගේ කියන්නේ මේ ඔය MICH දැන් මේවා මේ chili varieties හරි. chili එතකොට දැන් මේකේ සාමාන්‍යයෙන් මේ 2015 හරි. මේක තමයි ගොඩක්ම ප්‍රසිද්ධ එක MICH hybrid 1 කියන එක මේ ඒක සාමාන්‍යයෙන් හෙක්ටයාරයකට ගත්තොත් මෙට්‍රික් ටොන් 32ක් 35ක් හරි 32ක් 35ක් විතර මේ අස්වැන්න තියෙන chili variety එකක් හරි. එතකොට මේක ඩෙවලොප් කරේ කොහොමද? මේ P1 විදිහට සහ P2 විදිහට අපි යූස් කරේ වැරණියා සහ ගල්කිරියාගම කියන මේ පේරන්ට්ස් දෙන්න. හරි. එතකොට මේ මෙතන මේ වැරණියා සහ මේ ඊට පස්සේ එක පොලිනේට් මේ ක්‍රොස් පොලිනේට් කරේ ගල්කිරියාගම. එතකොට මේ දෙන්නව සාමාන්‍යයෙන් අපි මේ හැදුවේ සාමාන්‍ය සෙල්ෆින් කරලා මෙයා 2009 ගල්කිරියාගම වැරණියක සාමාන්‍ය ඩෙවලොප් කරේ 2011 වගේ. එතකොට මේ දෙන්නගේ සාමාන්‍යයෙන් අස්වැන්න තමයි මෙට්‍රික් ටොන් 20ක් 25ක් විතර වැරණියාගේ අස්වැන්න හෙක්ටයාරයකට. ගල්කිරියාගම අස්වැන්න සාමාන්‍ය මෙට්‍රික් ටොන් 12ක් 15ක් වගේ. එතකොට මේ හයිබ්‍රිඩ් වරයිටි වල අර කොච්චර මේ ඉම්ප්‍රූව්මන්ට් එකක් තියෙනවද කියලා බලන්න. දැන් ඔයාලා බලන්න මෙතන මේ කොහොමද මේ අස්වැන්න වෙනස් වෙලා තියෙන්නේ කියලා. හරි. එතකොට මේ MICH 1 මේ හයිබ්‍රිඩ් 1 කියන එක සාමාන්‍ය මෙට්‍රික් ටන් 32ක් 35ක් විතර. ඒතර එතනට ඩෙවලොප් වෙලා තියෙන මේ මෙට්‍රික් ටන් 20ක් 25ක් 12ක් 15ක් තියෙන වරයිටි එක තමයි මෙතන නිකන් මේ ගිහින් තියෙන්නේ. හරි. ඒ හයිබ්‍රිඩ් වරයිටි එක මම ඔයාලට එක්සැම්පල් එකක් විතර කියන්න හිටියා. මට පොඩ්ඩක් ගියන් සයිඩ් එකට යන්න කලින් මේ පොඩක් අමතක වෙච්ච නිසා තමයි මම ආයි මේ පස්සටයි ලෝක කිව්වේ. මොකද ඒක මේ අර මේක තේරුම් ගන්න එක හයිබ්‍රිඩ් මේ කල්ටිවර් එක බ්‍රීඩින් එක කොහොමද වෙන්නේ කියලා තේරුම් ගන්න මම හිතනවා ඒක හොඳ උදාහරණයක් කියලා. ඊට පස්සේ අපි එනවා මේ ඉන්බ්‍රීඩින් වලට. එතකොට ඉන්බ්‍රීඩින් ගත්තොත් ඉන්බ්‍රීඩින් occurs whenever individuals mate. ඒ කියන්නේ අපි ගොඩක් අර ඉන්බ්‍රීඩින් කරනවා කියන්නේ මොකද්ද? ඉන්බ්‍රීඩින් කරනවා කියන්නේ
සරලව කිව්වොත් අපි සෙල්ෆින් කරනවා. අර එකම සෙට් එක යූස් කරලා දිගටම මේ ඉන්බ්‍රීඩින් කරගෙන යනවා. ඔය ඉන්බ්‍රීඩින් කියන්නේ මේ ගොඩක් ඉන්බ්‍රීඩින් ලයින්ස් ගත්තට පස්සේ මේ ඒක ගැන අපි ගොඩක් කාල continuously self pollinate කරනවා කියන එක තමයි මේ කියන්නේ. The inbreed lines individuals of particular species which are nearly identical to each other in genotype. එතකොට මේගොල්ලෝ අපි අර දිගටම ඉන්බ්‍රීඩ් කරන නිසා මොකද වෙන්නේ? ඒගොල්ලන්ගේ අපිට ඔබ්සර්ව් කරන්න පුළුවන් ජීනෝටයිප් එක ගොඩක් කාලට එකයි. හරිද? ජීනෝටයිප් එක එකයි මේ ඉන්බ්‍රීඩ් කරපු මේ සෙට් එකේ. මෙදී ජීනෝටයිප් එක මේ එකයි. එකයි කියන්නේ ගොඩක් කාලට සමානයි. හරිද? ඊට පස්සේ at least 98.6 of the loci in the individuals will be homozygous. ඒක ගොඩක් කාලට මේක homozygous. ඒතර ආදන්න homozygous කියන්නේ මොකක්ද? homozygous කියන්නේ ඒගොල්ලෝ phenotypically එක වගේ. totally එක වගේ. ඊට පස්සේ අපි කතා කරනවා inbreeding depression එක. අද inbreeding depression එකට කලින් චුට්ටක් මම මෙතන කියන්නම්. සාමාන්‍යයෙන් මේ කියන්නේ අපි self pollinate කරාට පස්සේ ඒක මම ඕගොල්ලෝ දන්නවා. මම ආයි පොඩ්ඩක් කරලා අඳලා පෙන්නන්නම්. අර පොඩ්ඩක් මතක් වෙනවා කියලා. දැන් parent varieties ඉන්නවා එහෙම ඒ කියලා. මේ දෙන්න මේ breed කරාම මොකද වෙන්නේ? මේම කෙනෙක් එනවා. මෙහෙම එක්කෙනෙක් එනවා. සහ මෙහෙම එක්කෙනෙක් එනවා. එතකොට මෙයා 125යි. මෙයා 150යි. මෙයා 125යි. හරි? ඊට පස්සේ මේ ඔන්න ඔය ටික තියෙනවා මේ ඊට පස්සේ අර දිගටම ඕක කරගෙන යද්දි මේ ඕක අර හෝමෝසයිගස් වෙනවා. හරි? ඒ කියන්නේ totally අර phenotype එක එක වගේ වෙනකම් එනවා. ඊට පස්සේ මේ inbreeding depression එකට එනකොට inbreeding depression එකේදී මොකද වෙන්නේ? Loss in size and the vigor that manifested as heterozygous decreases. Now loss in size and vigor. ඒ කියන්නේ සමහරට මේ inbreeding depression එක ආවට පස්සේ මොකද වෙන්නේ? අර දැන් මේ අපි අර continue මේ කරනවා තමයි. කියන්නේ අර inbreeding ගොඩක් දුරටම දිගටම continue කරාට පස්සේ සාමාන්‍ය අර ප්‍රතිවිගෝ ඒ කියන්නේ දරා ගැනීම හැකියාව හැම අඩු වෙනවා. අර heterozygosity decreases. හරි. heterozygosity එකක් නේ. ඒතර ඔක්කොම එක වගේ phenotype මේ genotype එකත් එකයි phenotype එකත් එකයි. ඒත් සමහරවිට size එක එහෙමත් අඩු වෙන්න පුළුවන්. So one factor that contributes to the loss in vigor is an increase in frequency and homozygosity of the recessive genes. එතකොට මේ one factor that contributes to the loss in vigor. ඒ කියන්නේ මොකද්ද? ඒ කියන්නේ එක factor එකක් අපි සාමාන්‍ය contribute කරනවා නම් මේ අපි හිතමුකෝ මේ vigor එක කියන්නේ මේ ප්‍රතිරෝධීතාවය වගේ. ඒකේ හරිම definition එක ගත්තොත් මේ vigor එකට මේ කියන්නේ සාමාන්‍ය මේ ශක්තිමත් දැඩි කියන එක තමයි vigor කියන්නේ. දැන් ඒකට මේ එතකොට අපි හිතමු මොකක් හරි එක ෆැක්ටර් එකක් තියෙනවා ඒක contribute කරන්නේ ඒ දැඩිකම හරි ශක්තිය අඩු කරන. ඊට an increase in the frequency and the homozygosity of recessive genes. එතකොට සාමාන්‍ය ඒකේ frequency එක වැඩි වෙනවා කියන්නේ මේ මොකද වෙන්නේ? අර මේ ඒ ශක්තිමත් බව අඩු වෙනවා. හරිද? Inbreeding depression common occurs following increases in homozygosity in the cross-pollinated species. එතකොට inbreeding depression කියන එක සාමාන්‍යයෙන් ඇති වෙනවා කොහොමද? මේ following increases in the homozygosity in the crossing pollinated crops. ඒතකොට සාමාන්‍ය homozygosity එක cross pollination species වලට ගියාට පස්සේ ඒ cross pollination species ගත්තොත් ඒ වගේ ඒවා ඒ කියන්නේ මොකක්ද ස්පීසිස් එකක් එයා උපතින් මේ කියන්නේ එයාගේ genetically මෙයා cross pollinate වෙන්න හැදිලා තියෙනවා. හරි. හැබැයි එයාව අපි ගොඩක් කරලා inbreed කරන්න වගේ ගියාට පස්සේ ගොඩක් කරලා ඔය වගේ ඔය depression එක එන එක සාමාන්‍යයි. හරිද? ඊට පස්සේ සාමාන්‍යයෙන් ඔය උතන මේ සාමාන්‍යයෙන් ඔය depression එක නිසා මොකද වෙන්නේ? සාමාන්‍යයෙන් මේ stress tolerance එක අඩු වෙනවා, disease tolerance එක, yield එක වගේ අඩු වෙන ඒ වගේ factors අඩු වෙන්න පුළුවන්. හරිද? ඊට පස්සේ in normally self pollinated species the adverse effect from the inbreeding is normally not apparent. ඒ කියන්නේ සාමාන්‍ය self pollinated crop එකක් නේ. ඒ කියන්නේ යා genetically මම self pollinated crop එකක්. ඒතර මම selfing වුණා මම කොච්චර selfing වුණත් ගොඩක් වෙලාවට මේ එයාගේ එහෙම depression තත්ත්වයක් එන්න දින හැකියාව ඒ කියන්නේ මේ සාමාන්‍ය එහෙම වෙන්නේ නැහැ. හරි. normally වෙන්නේ
මේ හැබැයි ක්‍රොස් පොලින් ක්‍රොප් එකක් නෑ. ඒතකොට යා සාමාන්‍යයෙන් මේ ඔය ඉන්බීට් කරන්න ඊට පස්සේ යාර ඉන්බීට් මේ ඩිප්‍රෙෂන් එනවා කොහොම? හරිද? These crops may be maintained in the homozygous condition without apparent loss of vigor. එතකොට අපි අර ඒගොල්ලන්ගේ කියන්නේ සාමාන්‍යයෙන් self pollinated අයගේ සාමාන්‍ය easily අපිට homozygous condition එක maintain කරන්න පුළුවන්. මේ අර ශක්තිමත් බව මේ අඩු වෙන්නේ නැතුව මේ කෙලින්ම මේ these crops may be maintained homozygous condition. ඒ කියන්නේ කෙලින්ම මේ homozygous condition එක maintain කරගන්න පුළුවන් without apparent loss of vigor. කියන්නේ මේ vigor එක අඩු වෙන්නේ නැතුව මේ loss of vigor. Reduction in vigor in corn with successive generation of inbreeding. The reduction in vigor in corn with successive generation of the inbreeding. එතකොට මේ inbreeding කරලා සාමාන්‍ය generation 6ක් විතර යද්දී මේ එයා vigor එක මේ අඩු වෙච්ච විදිහ මේ පෙන්වලා තියෙනවා මේ graph එකේ. එතකොට ඊට පස්සේ තියෙන crop responses to inbreeding. එතකොට සාමාන්‍ය මේ crop responses මොනවද inbreeding වලට? එතකොට සාමාන්‍ය intolerant ඒවා තියෙනවා. ඊට පස්සේ සාමාන්‍ය කැසාවක් carrot and alfalfa. ඊට පස්සේ severe inbreeding depression පෙන්වනවා තියෙනවා. maize වගේ දේවල්. ඊට පස්සේ severe කියන්නේ සාමාන්‍ය මේ සෑහෙන එක depression එක උඩරිම තත්ත්වයට යනවා. ඊට පස්සේ little inbreeding depression එක පෙන්වන ඒවා තියෙනවා sunflower onion. ඊට පස්සේ self pollinators ඉන්නවා less inbreeding depression. එතකොට ඒගොල්ලන්ට සාමාන්‍ය මේ inbreeding depression එකක් නෑ අතන. තියෙනවා ඒක සාමාන්‍ය අර ගණන් කරන්න බැරි පුඩි ගානක් කියන්නේ පුංචි ප්‍රමාණයක් තියෙනවා. ඊට පස්සේ යනවා hybrid vigor or the heterosis. Hybrid vigor is the increasing the size or vigor of the hybrid over the average or mean of its parents. එතකොට ගත්තොත් මේ hybrid එකකදී සාමාන්‍යයෙන් මේ මොකද වෙන්නේ? දැන් අර අපි දැන් අර මොකද කරේ cross එකක් මේ selfing කරා. හරි cross එකක් self cross pollinated crop එකක් self කරාට පස්සේ එයාට depression එකක් ඇවිල්ලා vigo එකේ මඩ වුණා. හැබැයි එහෙම කරපු hybrid variety දෙකක්. හරි දැන් මෙතන මේ ඉන්නේ මේ hybrid variety inbreed කරපු hybrid variety දෙකක්. හැබැයි මේ inbreed කරපු දෙන්නේ cross pollinated crops දෙකක් තියෙනවා. hybrid varieties දැන් නෙමෙයි inbreed කරපු crops දෙකක් ඉන්නේ. එතකොට මේ inbreed කරපු crops දෙක මේ ආයි මේ cross කරලා එන hybrid එක සාමාන්‍යයෙන් ඒගොල්ලෝ මේ size එකත් වැඩි ඒ වගේම මේ vigor එකත් වැඩි මේ ඒගොල්ලන්ගේ parents අත් දෙක compare කරලා පස්සේ ඒවල මෙතන මේ pods උනත් පේනවා මැද තියෙන hybrid variety එකේ මේ pod එක තමයි මේ මෙතන තියෙන්නේ මේ ඒ කියන්නේ hybrid එකේ කරලා ඒතකොට පේනවා ඒකේ තියෙන මේ ඇට ගන්න වැඩි comparatively අර inbreed කරපු cross pollinated මේ varieties දෙකට වඩා ඊට පස්සේ මේ it has been an explanation of the hybrid vigor. Right? The hybrid vigor result from the bringing together favorable dominant genes. So සාමාන්‍යයෙන් hybrid එකකදී මොකද වෙන්නේ? Hybrid vigor result from bring together favorable dominant genes. එතකොට අපි අර favorable dominant genes ඉස්සරහට ගේන්න තමයි මේ hybrid එක උපකාර වෙන්නේ. Genes that are favorable for vigor and the growth are dominant and genes that are harmful to the individual are recessive. දැන් මෙතනදී මොකක්ද කියන්නේ? Genes that are favorable for vigor. කියන්නේ favorable මේ vigor එකට favorable genes ඒ වගේම growth එකට favorable genes are dominant. එතකොට එතනදී සාමාන්‍යයෙන් කියන්නේ vigor එකට ඉන්න ඒ කියන්නේ vigor එකට ඉන්න genes උයි growth එකට ඉන්න genes උයි dominant. හරිද? එතකොට and genes that are harmful to individual are recessive. එතකොට මේ harmful genes හරිද? recessive. එතකොට ඔයගොල්ලෝ දන්නවා සාමාන්‍යයෙන් ගහක් පෙන්වන්නේ හැමතිස්සෙම dominant gene එකේ ලක්ෂණ හරි. ඒතකොට recessive කියන්නේ harmful recessive genes තිබ්බත් ඒගොල්ලන්ට පෙන්වන්න අවස්ථාවක් නැහැ. එළියට එන්න අවස්ථාවක් නැහැ. මොකද මේ favorable dominant gene set එකක් ඉන්න නිසා. හරිද? The dominant genes contribute by the one parent may complement the dominant genes contributed by the other parent. එතකොට the dominant genes contributed by one parent may complement the dominant genes contributed by other parent. It was F1 will have more favorable combination of the dominant genes rather either parent. එතකොට මේ හැම parent වැඩිය F1 generation එකේ සාමාන්‍යයෙන් මේ dominant genes වල favorable condition එක වැඩි. ඒක නිසා තමයි අපි අර උඩ මේ පෙන්නපු crop එකේ F1 generation එක නැත්නම් මේ hybrid variety එකේ මේ හොඳ ඒ කියන්නේ vigor ඒ වගේම මේ දැන් pod එක ගත්තත් ලොකු මේ කරලක් එහෙම අවිල්ල තියෙන්නේ. ඒ favorable genes වල මේ dominance එක නිසා. ඊට පස්සේ අපි කතා කරන dominance hypothesis ගැන.
the dominance hypothesis ගත්තා with cross pollination the effect of the deleterious recessive genes may be masked by the presence of the dominant allele. කියන්නේ සාමාන්‍යයෙන් මේ cross pollinated crops එක මේ with cross pollination එක හරහා the effect of the deleterious මේ recessive genes may be masked. ඒතකොට ඒවා ටික cover කරනවා. හරි. mask එකක් දානවා කියන අපි mask එකක් දාන්න කොහොමද? කට cover කරන්න mask එකක් දාන්න. ඒතකොට මෙතනත් සාමාන්‍යයෙන් අර dominant allele වලින් මොකද වෙන්නේ? අර මේ කියන්නේ deleterious recessive genes ටික cover වෙනවා. හරිද? ඊට පස්සේ එතකොට cover වුණාට පස්සේ මොකද වෙන්නේ? ඒවට එළියට පෙන්වන්න විදිහක් නෑ. ඒ අර කියන්නේ නරක ජාන ඇතුලේ තියෙනවා තමයි. but ඒවා අර ඇතුලේ ඒ විදිහටම තියලා නැති වෙලා යනවා මිසක් මේ අර ඒවට එළියට එන්න විදිහක් නෑ. with self pollination may of the deleterious recessive genes become homozygous and the contribute of the loss of vigor in the inbreed line. එතකොට මේක self pollinated වෙද්දී මොකද වෙන්නේ? අර මේ අර recessive ඒවට genes එතකොට මොකක් හරි ලක්ෂණයක් අපි හිතමුකෝ මේ අපි මොකක් හරි දැන් අපි හිතමු ලක්ෂණයක් තියෙනවා මෙහෙම. හරිද? කොහොමද තියෙන්නේ? මෙහෙම මේ මොකක් හරි ලක්ෂණයක් තියෙනවා. ඒ ලක්ෂණේ කැරක්ටර් එක ඉන්නේ එහෙම ඒ ජීන් එකේ ඉන්නවා මේ පැත්තේ ඒ ජීන් එකේ ඉන්නවා. එතකොට ඊළඟ පාන්ටේත් මේක තියෙනවා මේක තියෙනවා. ඊට පස්සේ මේ දැන් අපි හිතමු මේක ඉන්බ්‍රීඩ් කරාට පස්සේ මොකද වෙන්නේ? අර දැන් මේකේ මෙන්න මේ දැන් මේ රෙසෙසිව් ඇලිල් දෙක එක ප්‍රමුඛ වෙනවා. හරි රෙසෙසිව් ඇලිල් එකක් එනවා කියන්නේ මොකද වෙන්නේ? රෙසෙසිව් ඇලිල් එකක් එනවා කියන්නේ අර විග එක ලොස්ට් වෙලා ඒ කියන්නේ අර හොඳ නැති කැරක්ටර්ස් එළියට එන්න තියෙන chance එකක් එනවා. දෙකයි අපි කියන්නේ cross pollinated crop selfing කරාට පස්සේ විග එක අඩු වෙනවා කියන්නේ මේ ඔන්න ඔය හේතුව නිසා. ඊට පස්සේ මේ example එකක් දීලා තියෙනවා assume that the dominant genes A B C D are the favorable for good yields. එතන dominant genes තියෙනවා capital A, capital B, capital C, capital D and the capital E. හරිද? දැන් ඔය set එකේ ඉන්නවා dominant මේ genes විදියට. So parent A has the genotype. දැන් මේ තියෙන්නේ parent A ගේ genotype එක. හරි. capital A දෙන්නෙක් ඉන්නවා, ඊළඟ capital B දෙන්නයි, simple C ඉන්නේ, ඊට simple D and the capital E. ඊට පස්සේ ඔයා බලන්න මෙතන dominant අය කවුද ඉන්නේ කියලා. මෙතන A dominant. හරිද? B dominant. එතකොට C dominant නෑ, D dominant නෑ, එතන E dominant. හරිද? එතකොට මෙතන සාමාන්‍යයෙන් ඉන්නවා A B and E මේදී A B and E dominant. and the parent B ගත්තොත් parent B ගේ genotype එක තියෙන්නේ කොහමද? parent B ගේ genotype එක මෙන්න මෙතන බලා ගන්න පුළුවන්. මෙන්න මෙතන A දෙකයි B දෙකයි. capital මේ simple A දෙකයි, simple B දෙකයි, capital C දෙකයි, capital D, capital E. එතකොට මෙතන සාමාන්‍යයෙන් dominant එන්නේ කවුද? C D and E. හරිද? මේ C D and E. එතකොට what will be the genotype of F1 after crossing of parent A and B? එතකොට ඔයා දන්නවා මේක මේ දෙක cross වෙද්දී. හරිද? මේ A කෙනයි A and B parent. හරි මේක parent එක නම් මෙයා cross වෙලා එන F1. හරිද? F1 තමයි අපි දැන් determine කරන්න යන්නේ. F1 කොයි වගේ වෙයිද? එතකොට මේ දෙන්නගෙන් කවුද එන්නේ? ඒක දැන් අපි මෙතන ලේසියෙන් මෙතන ආයි ලියාගමු. A ඉන්නවා, B ඉන්නවා, C D E. හරිද? මේ පැත්තේ ඉන්නවා A B capital C, capital D, capital D, capital E, capital E. එතකොට මේ දෙන්නගෙන් එළියට එද්දී කොහොමද එන්නේ? මෙයාගෙන් A එක එනවා, මෙයාගෙන් simple A එක එනවා. මෙයාගෙන් capital B එක එනවා, මෙයාගෙන් simple B එක එනවා. මෙයාගෙන් simple C එක එනවා, අරගෙන් capital C එක එනවා. මෙයාගෙන් simple D එක එනවා, අරගෙන් capital D එක එනවා. මෙයාගෙන් capital E එක එනවා, මෙයාගෙන් capital E එක එනවා. එතකොට ඔයාලට පේනවා F1 generation එකේදී හැම gene එකක්ම මේ dominant එක්කෙනෙක් ඉන්නවා. A ගේ dominant එක්කෙනෙක් ඉන්නවා, B ගෙත් ඉන්නවා, C ගෙත් ඉන්නවා, D ගෙත් ඉන්නවා, E ගෙත් ඉන්නවා. හරිද? එතකොට dominant set එක genotype එක ඔක්කොම dominant අය කියන්නේ recessive ලක්ෂණ වලට මේ එළියට එන්න අවස්ථාවක් ඇත්තෙම නැහැ. හරි. ඔක්කොම dominant මේ වෙලා තියෙනවා. ඊට පස්සේ මේ තියෙන්නේ ඔන්න ඕක මේ මෙතන ආයි අපිට පෙන්නලා තියෙනවා A එක B එක තියෙනවා. F1 hybrid එකේ මෙතන මේ ආයි මතකයි මේ ආයි මේ characters මේ dominant characters පෙන්නලා තියෙනවා. ඊට පස්සේ the F1 hybrid contains the dominant genes at the 5 loci present in here. ඒකට සාමාන්‍යයෙන් dominant gene මේ loci පහම මෙතන present වෙලා තියෙන F1 hybrid එකේ. ඊට පස්සේ variety homozygous for all favorable alleles could theoretically be produced. කියන්නේ සාමාන්‍යයෙන් මේ ඔක්කොම alleles හරි දැන් මෙතන A B C D කියලා ගත්තාට පස්සේ මේ set එකම මේ homozygous වෙන එක මේ
සාමාන්‍යයෙන් මේ theoretically ඒක කරන්න පුළුවන්. හරිද? Theoretically it can be, but why sufficient favorable dominant genes could be not be concentrated into the inbred line in the homozygous condition. ඊට පස්සේ මෙතන අහනවා ඇයි sufficient favorable dominant genes could not be concentrated into the an inbred line in a homozygous condition. එතකොට මේ මෙච්චර මේ sufficient මේ amount එකක් ඇයි මේ dominant gene මේ concentrate එකක් නැති inbred line එක කියලා අහනවා homozygous condition එකක, so that the inbred line would be a productive as the parent line. So එතකොට මේ inbred line එක සාමාන්‍යයෙන් මේ would be as a productive as parent line. So inbred line එක ගොඩක් කරලා අපි parent line එක විදිහට use කරන්නේ. ඒ use කරනවා මේ දැන් මේකට answer එකක් මම කියන්නේ හරි. මේ කමෙන්ට් වල දාන්න answers. එතකොට අපි කමෙන්ට් වල discuss කරමු කොහොමද නැත්නම් මම දැන් මේක මම කියවගෙන යනවා. එතකොට ඕගොල්ලෝ අහගෙන කිසි interest එකක් නැහැ. මේකට මේ කමෙන්ට්ස් එක දාන්න කමෙන්ට් එකේදී ඩිස්කස් කරමු මේ වගේ ආන්සර්ස් මොනවද කියලා. ඒතර පොඩි අර කමියුනිකේෂන් එකක් තියෙනවා. ඊට පස්සේ only 1 in 4 individuals in a population would be homozygous dominance for all loci. එතකොට ඒ කියන්නේ සාමාන්‍ය linkage එකක් නැතුව මේ 1 in 4 individuals in a population would be homozygous dominance. homozygous dominant කියන්නේ හතරට එකක් homozygous dominant කෙනෙක් ඉන්න පුළුවන්. The number of genes involved in a quantitative character like Vigo is so large. The number of genes involved in a quantitative character like Vigo is so large, so it is highly unlikely to achieve a homozygous dominant state in individual plant. දැන් ඔයා දන්නවා දැන් මේ මෙතන මේ කියන්නේ මම එක්සැම්පල් එකකින් පොඩ්ඩක් පැහැදිලි කරන්න. මේ ගහක ජීන්ස් තියෙන පහක් නෙමෙයි. දැන් මෙතන උඩ අර ABCD කියලා කතා කරලා පහක් තිබ්බට දැන් ගහක ජීන්ස් පහක් නෙමෙයි හරි තියෙන්නේ. දැන් මේස් එකේ තියෙනවා සාමාන්‍යයෙන් ජීන්ස් මේ මේස් ප්ලාන්ට් එක ගත්තොත් එහෙම මේස් ප්ලාන්ට් එකේ මේස් කියන්නේ කෝන් හරි සියා මේස් කියන එක තමයි මේස් කියලා ගත්තේ මේ මේකේ තියෙනවා ජීන් 40000ක් විතර හරි. එතකොට මේ ජීන් 40000ක් මේ බ්‍රීඩ් කරලා ඒකේ මේ ඔක්කොම මේ homozygous dominance කරනවා කියන එක සාමාන්‍යයෙන් ප්‍රැක්ටිකලි හරිද ප්‍රැක්ටිකලි කරන්න බෑ හරි. අපිට මේ තියරිටිකලි වෙන්නන්න පුළුවන් මේක ඔක්කොම මෙහෙමයි කියලා. 40 ජීන් 40000. ඒතකොට මේ හැබැයි අපිට ප්‍රැක්ටිකල් කියන්නේ ෆීල්ඩ් එකේදී මේක ප්‍රැක්ටිකලි කරන්න බෑ. ඕක තමයි ඔතන කියන කතාවේ සරල අදහස. හරි. That's over dominance hypothesis. ඒතකොට heterozygosity being superior to the homozygosity. ඒතකොට heterozygosity එක superior වෙනවා homozygosity එක. The most vigorous individual, the one with the greatest number of heterozygous alleles. එතකොට සාමාන්‍යයෙන් ගොඩක්ම කියන්නේ වැඩිම මේ vigorous individual, the one with the greatest number of heterozygous alleles. එතකොට සාමාන්‍යයෙන් මේ වැඩිම ඒ කියන්නේ the one with the greatest number of heterozygous alleles තියෙන එක්කෙනා තමයි mostම vigor individual වෙනවා කියලා කියන්නේ. So contrasting alleles, for example A1 and A2 for a single locus, each allele produce the favorable yet different effects in the plant. ඊට පස්සේ මේ heterozygous A1 A2 plant, a combination of the effects is produced. එතකොට මේ දැන් heterozygous එකක් තියෙන A1 A2 plant එකේ තියෙනවා. එතකොට ඒක සාමාන්‍යයෙන් මේ A1 A2 plant එක ගත්තොත් combination of the effects is produced. එතකොට මේ effect එක combination එකක් තමයි එළියට දෙන්නේ. හරිද? හැමතිස්සෙම මේ combination එකක් තමයි එළියට දෙන්නේ. එතකොට මේ අර තනි මේකක් නෑ. හරි. ඊට පස්සේ more favorable to the plant that can effect produce either alleles alone. එතකොට සාමාන්‍ය more favorable to the plant than the effect produced by the either of the alleles alone. එතකොට මේ අර ඒ කියන්නේ ඒ කැරක් ඒ කියන්නේ ඒක plant එකට ගොඩක් favorable. ඒ කියන්නේ plant එක පැත්තෙන් පට්ට මේ favorable than the effect produced by either of the alleles alone. ඒ කියන්නේ සාමාන්‍ය මේ allele එකක් නිකන් තනියෙන් තියන්න වැඩිය අර එහෙම වෙන එක. එතකොට මේ plant එක පැත්තෙන් මේ superiorම මේ favorable වෙන plant එක. ඊට පස්සේ තියෙනවා utilization of hybrid vigor. That's the principle, find the parent genotypes that will combine to produce the superior yield F1 hybrid plant. ඉතින් ඔයා දන්නවා මේක principle එක තමයි to find the parent genotype. ඒකට අපි අර
උඩදි කතා කරාර මේස් ප්ලාන්ට් එක දෙන්නෙක් බේරන්ට් ලයින් දෙයක් එකතු කරලා මේ හයිබ්‍රිඩ් ඕස්ප්‍රින් කෙනෙක් හදන එකක් එක පින්තූරක් තිබ්බ උඩට කෝන් 3ක් එහෙම තිබ්බ දැන් වාගේ PDF එකේ පින්තූර තියෙනවා බලන්න එතන. එතකොට මේ සාමාන්‍ය the principle to find the parent genotypes that will combine to produce the superior yield F1 hybrid plant. එතකොට අපි මෙතනදී අපේ principle එක මොකද්ද? To find the parent genotypes that will combine to produce superior yielding F1 hybrid. F1 hybrid plant එක කියන්නේ super yield එකක් තියෙන F1 hybrid plant එක හදන්න අදාළ වෙන parent genotypes plant දෙක හොයාගන්න එක තමයි මෙතන තියෙන task එක. හරි. එතකොට සාමාන්‍යයෙන් අපි මේ මෙතනදී F1 එක කියන්නේ superior yield එක තියෙන F1 එක කියන්නේ කවුද? parent genotypes දෙකක් combine කරලා එන පළවෙනි F1 generation එකේ offspring. එතකොට parent line දෙක හොයාගන්න එක තමයි මෙතන task එක. To produce the F1 genotype in every plant in hybrid population consistently. To produce the F1 genotype is in every plant in the hybrid population is consistently. එතකොට සාමාන්‍යයෙන් මේකේ සාමාන්‍යයෙන් අපි hybrid එක ගත්තාම සාමාන්‍ය F1 එක තමයි මේ මාකට් එකට යන්නේ. ඒ කියන්නේ දැන් F1 එකට නැතුව දැන් F1 එකට ආයේ මේ නිකන්ම සෙල්ෆින් ගත්තොත් එහෙම ආයේ මේ අර yield එක අඩු වෙලා characters වෙනස් වෙනවා. හරි. හැමදෙස්සෙම F1 එකේ විතරයි අර yield එක එන්නේ. ඒ නිසා මේ we have to maintain that pure lines as මේ simultaneously as the මේ F1 එක. F1 එක හැමදෙස්සෙම මේවා කරන අපිට pure lines maintain කරන්න වෙනවා parents line. The hybrid plant is heterozygous at many loci but uniformity is attained since the all hybrid plants have the same genotype. The hybrid plant is heterozygous. The hybrid plant එක ගත්තාම heterozygous and many loci. ඒතර ගොඩක් කාලවල මෙයා heterozygous but uniformity is attained since the all hybrid plants have the same genotype. හැබැයි uniformity එකයි. දැන් මේ hybrid plant එක කියන්නේ heterozygous. හරි. heterozygous but මේ heterozygous වුණාට ඒගොල්ලන්ගේ uniformity එක මේ එකයි. කියන්නේ uniformity is attained. uniformity එකක් තියෙනවා because of same genotype. hybrid plant එකේ genotype එකයි. ඒ නිසා uniformity එකක් තියෙනවා. For wide-scale hybrid acceptance, the F1 seed must be produced in sufficient quantity to be grown in the field scale. එතකොට සාමාන්‍යයෙන් මේ F1 seed must be produced in sufficient quantity to be grown on the field scale. එතකොට සාමාන්‍යයෙන් අපි sufficient quantity එකක් F1 seeds maintain කරන්න වෙනවා මේ field scale එකේදී necessitating some practical form of pollination control in hybrid seed production. එතකොට සාමාන්‍ය hybrid seed production එකක් කරනවා කියන්නේ විතර අපේ green house එකක් වගේ maintain කරන්න වෙනවා. එතකොට self මේ pollination එක control කරන්න වෙනවා. එතකොට the hybrid seed must be produced in an affordable price. එතකොට සාමාන්‍යයෙන් මේ hybrid seeds සෑහෙන ගණන් මොකද මේ parent line කියන green house maintain කරන්න ඕනේ, pollination control කරන්න ඕනේ. එහෙනම් අපි හැමදාම මේ ඒ ගස් බලා ගන්න ඕනේ. එතකොට ඒ වගේ management practice වලට යන වියදම වැඩි නිසා සාමාන්‍යයෙන් hybrid seeds ගන්න. ඔය සාමාන්‍ය red lady එහෙම තියෙනවා අපි papaya වලට papaya red lady seeds. එතකොට මේ ඒවා එහෙම සෑහෙන ගන්න. ඊට පස්සේ double cross hybrid corn එක ගත්තොත් the model of hybrid breeding. එතකොට මේ double cross hybrid corn එක කියලා අපි එකක් තියෙනවා. the model for hybrid breeding. එතකොට hybrid breeding model එකක්. So මෙතනදී සාමාන්‍යයෙන් මේ ගත්තොත් producing uniform homozygous inbreed lines. එතකොට මේවා සාමාන්‍යයෙන් producing මේ uniform ඒ කියන්නේ මේ අපි කියනවා මේ අර එකම විදිහේ සහ homozygous inbreed line. So crossing inbreed lines in the combinations to obtain the uniform and the productive single cross hybrids. තුන්වෙනි කියන crossing single cross in combinations to give productive double cross hybrids. මේ double cross hybrid එකක් වෙන්නේ කොහොමද කියලා මේ තමයි මම උතන කතා කරන්නේ. මම දැන් ඒක ලොකුවටම ඩිස්කස් කරන්නේ නැහැ. මේ පල්ලෙහා මේ graph එක පොඩ්ඩක් බලමු. එතකොට මේ ඕක හොඳට මේ තේරෙනවා. ඉතින් බලන්න මෙතන inbreed B ඉන්නවා. හරි. inbreed A ඉන්නවා. එතකොට මොකද වෙන්නේ? inbreed A එකේ මේ B එකේ pollens A ට එනවා. ඊට පස්සේ අපි මෙතන මේ එක plant එකක් හදනවා. මේ AB cross plant එක. මේ මෙතන. ඊට පස්සේ මොකද වෙන්නේ? එහා පැත්තේ ඉන්නවා C එකයි D එකයි. ඒතර C එකයි D එකයි හිටියට පස්සේ D ගේ pollen මේ
එනවා සීඩ්. එතකොට එනවා මේ CD plant එක මෙතන. ඊට පස්සේ ඩබල් ක්‍රොස් එකක් කියන්නේ මොකද්ද? මේ ක්‍රොස් දෙක එකතු කරලා ආයි අපි හදනවා මේ වෙනම එකක් මෙන්න මෙතන. මේ මෙතන මේ CD ක්‍රොස් එකයි AB ක්‍රොස් එකයි එකතු plant දෙක එකතු කරලා මේ ඩබල් ක්‍රොස් එකක් හදනවා මෙන්න මෙතන. ඒතකොට එයාගේ ඉන්නවා AB එකයි CD එකයි දෙකම ක්‍රොස් වෙනවා. ඩබල් ක්‍රොස් එකක් කියන්නේ ඔන්න ඕක. ඊට පස්සේ hybrid coconut production එක ගත්ත isolated seed guard at අම්බකෙලි. අර අම්බකෙලි අර මේ අර අපි coconut මේ practical coconut එකේදී අපි කතා කරමු එහෙම වටේ කැලෑව තියෙනවා අර මැද තියෙන plantation එක ඔන්න ඔය කතාව. ඊට පස්සේ මේ direct natural pollination introduced by the late Dr. D.V. Lihinikaduwage in 1950s. එතකොට මේක ගොඩක් වෙලාට මේ direct natural pollination එක maintain කරගෙන යන්නේ. ඒක ඉන්ට්‍රොඩියුස් කරේ සාමාන්‍යයෙන් 1950 ඩොක්ටර් D.V. Lihinikaduwage. ඊට හයිබ්‍රිඩ් ප්‍රොඩියුසර්ස් ගත්තට පස්සේ මේ කොකනට් වල ගත්තත් මේ CRI C65 දින ශ්‍රී ලංකන් ටෝල් එකයි ශ්‍රී ලංකන් ලියලෝ එක එහෙම නැත්නම් ග්‍රීන් ඩෝෆ් එකත් එක්ක මේ තමයි ගොඩක් වෙලාවට පේරන්ට් විදිහට යූස් වෙන්නේ මේ ප්ලාන්ට්ස් දෙක. ඊට පස්සේ CRIS L2004 කියන ප්ලාන්ට් එක ගොඩක් වෙලාවට ශ්‍රී ලංකන් බ්‍රවුන් ඩෝෆ් එක සහ සන් රාමන් කියන දෙන්න එකතු වෙලා තමයි හැදිලා තියෙන්නේ. ඊට පස්සේ මේ අඹ කැලේ මේ අර කොකනට් රිසර්ච් ඉන්ස්ටිටියුට් එක තියෙන විදිහ මෙතන මේ පික්චර් එකෙන් මෙන්ෂන් කරලා තියෙනවා. ඊට පස්සේ CRIS C65 ගත්තත් pollen from tall plants, dwarf palms are the emasculated. මේ pollens මේ tall plants වලින් අරගෙන මේ dwarf plant emasculate කරලා තමයි CRIS 65. ඒතකොට CRIS L2004 එකේදී මොකද වෙන්නේ? pollen from sandramon. ඒතකොට sandramon එකේ pollens ටික අපි ගන්නවා. harvested and processed and stored dwarf මේ palms emasculated and the artificially pollinated. ඒතකොට එතනදිත් අපි අර sandramon එකේ pollen ටික emasculate කරන dwarf plants වලට අපි artificially pollination එකක් කරලා තමයි CRIS L2004 කියන මේ hybrid variety එක develop කරලා තියෙන්නේ. ඊට පස්සේ අපි යනවා මේකේ අන්තිමට breeding වල අන්තිම ටික දැන් discuss කරන්න. So advantages of F1 hybrids: maximum performance under the optimum conditions. එතකොට සාමාන්‍ය මේක ගත්තට පස්සේ maximum performance under the optimum conditions. ඒ කියන්නේ optimum conditions අතර උපරිම performance එකක් දෙන්න පුළුවන් වෙලා තියෙනවා මේ F1. ඒ කියන්නේ මේක එක advantage එකක් hybrids වල. අනිත් එක තමයි stability of performance under stress conditions. එතකොට stress conditions වලදී කොච්චර ප්‍රමාණයක් ඒගොල්ලන්ට stable වෙන්න පුළුවන්ද කියන එක තව advantage එකක්. ඊට පස්සේ uniformity of the maturity එක කියන්නේ දැන් ඔයා දන්නවා cross pollinated මේ hybrid plant එකක් ගත්තොත් ඒගොල්ලන්ගේ genotype එක heterozygous. but හැබැයි ඒගොල්ලන්ගේ crop එක ගත්තාම සාමාන්‍යයෙන් මේ uniform. හරිද? reduce time to මේ cultivar development. ඒතර cultivar එක develop කරන්න තියෙන කාලය අඩු. මේ disadvantages ගත්තට පස්සේ මේ ඒක සාමාන්‍ය disadvantages ගත්තට පස්සේ seed production එක සාමාන්‍යයෙන් cost. ඒ කියන්නේ දැන් ඔයා දන්නවා seed production එක ගත්තට පස්සේ ඔකට green house එකක් maintain කරන්න ඕනේ. ඒකේ management practices අපි daily මේ parent line ගැන care කරන්න ඕනේ. එතකොට සාමාන්‍යයෙන් මේ seed production එක සාමාන්‍යයෙන් cost වෙනවා hybrid plants වල අනිත් ඒවාට වඩා. ඒ කියන්නේ දැන් මෙතන ඒකට හේතු ටික දාලා තියෙනවා must develop and maintain inbreed lines. ඒතකොට අපි මේ inbreed lines maintain කරන්න ඕනේ. must synchronize flowering of male and female. එතකොට සාමාන්‍ය මේ female male flower synchronizing එකකට යන්න ඕනේ. must control fertility to ensure the hybrid seed in produce. එතකොට සාමාන්‍ය මේ control කරන්න ඕනේ fertility to ensure the hybrid seed එක මේ produce කරන්න fertility එක control කරන්න ඕනේ. so අනිත් එක farmer cannot save seeds for next season. අනිත් එක තමයි මෙතනින් breeding part එක සම්පූර්ණයෙන් ඉවර වෙනවා. ඊට පස්සේ මේ ජෙනටික්ස් ටික වෙන කෙනෙක් කරන නිසා මම කරන්නේ නැහැ කියලා හිතුවා. මේ බ්‍රීඩින් වල ප්‍රශ්න මොනවා හරි තියෙනවා නම් අහන්න. අර මම ඩිස්කස් කරමු කියපු ප්‍රශ්න ටිකත් අපි ඩිස්කස් කරමු පල්ලෙහා. මේ හැමෝටම එහෙනම් මේ එක්සෑම් එකේදී බ්‍රීඩින් පාර්ට් එක හොඳට ලියන්න පුළුවන් වෙයි කියලා හිතනවා. මොනවා හරි බ්‍රීඩින් වල ප්‍රශ්න තියෙනවා නම් මොනවා හරි මේ මට එක්ක මැසේජ් එකක් හරි මේ කෝල් එකක් හරි දාන්න. මේ අපි ඩිස්කස් කරමු. හැමෝටම good luck. bye.